Hello, my lovely English learners. I'm Aisha and welcome to Life English channel. In today's lesson, I'm going to teach you about two correlative conjunctions, either or, neither nor. Right. අද පාඩමේ මම ඔයාලට කියලා දෙන්න හදන්නේ either or සහ neither nor කියන correlative conjunctions දෙක ගැන. මේවට අපි correlative conjunctions කියන්නේ. Correlative conjunctions කියලා කියන්නේ මේවා යුගල වශයෙන් තියෙන නිසා. ඒ කියන්නේ මේ පද හැදිලා තියෙන්නේ පද දෙකකින්. ඒක නිසා තමයි මේවා correlative conjunctions කියලා හඳුන්වන්නේ. හරි. දැන් අපි බලමු කොහොමද අපි මේ either or කියන pair එක use කරන්නේ කියලා. Right. අපිට මේ either or කියන pair එකට either or කියලා කියන්න පුළුවන්. මොකද මේක British English වලදී either or කියලා ගන්නවා. ඒ වගේම American English වලදී either or කියලා ගන්නවා. දැන් මම මෙතන මගේ පහසුවට either or කියලා පාවිච්චි කරනවා. ඔයගලන්ට either or උනත් either උනත් ඔය විදිහකට පාවිච්චි කරන්න පුළුවන්. ඒකෙන් අදහසට කිසිම හානියක් වෙන්නේ නැහැ. හරි. දැන් අපි බලමු මේ either or වලින් මොකද වෙන්නේ කියලා. අපි either or use කරනවා choice එකක් emphasize කරන්න. ඒ කියන්නේ මොකද්ද? මේකේ සරලම අදහස තමයි මොනවා හරි දෙකකින් එක තෝරා ගැනීමක් කරන්න තමයි මේ either or use කරන්නේ. තව විදිහකට කිව්වොත් මේ මොන හරි දෙයක් තියෙන්න පුළුවන්. ඒ දෙක අතරින් මොකක් වුණත් ප්‍රශ්නයක් නැහැ කියලා කියන අපිට either or ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා මතක තියාගන්න ඕන ප්‍රධානම කාරණයක් තමයි මේ either or වලින් කනෙක්ට් කරන දේ එකම type එකේ clauses හරි phrases හරි words හරි වෙන්න ඕනේ. ඒ කියන්නේ එකම වර්ගයේ වගන්ති, වාක්‍ය ඛණ්ඩ හෝ වචන වෙන්න ඕනේ. හරි. දැන් මම මේ කියපු හැමදේම ඕගලන්ට උදාහරණ කීපයකින් explain කරන්නම්. දැන් බලන්න මේ example එක. Either he or she cooks dinner. Either he or she cooks dinner. ඇය හරි ඔහු හරි රාත්‍රී ආහාරය සකසයි කියන එක තමයි මේකේ අදහස. ඒක දැන් මේකේ choice දෙකකින් එකක් තියෙනවා. ඇය හෝ ඔහු කියලා අපිට ගන්න පුළුවන්. ඒ වගේම මෙතන බලන්න දැන් මම කියවනේ මේකෙන් අපි connect කරන්නේ එකම type එකේ phrases හරි clauses හරි words හරි කියලා. දැන් මෙතන අපි connect කරලා තියෙන්නේ subjects දෙකක්. තේරුණාද? she or he. ඇය හෝ ඔහු කියලා අරන් තියෙන්නේ. එතකොට දැන් අපි අර මම කිව්ව දේ මෙතන මම කරලා තියෙනවා. හරි. තව example එකක් අරන් බලමු. Either my father or my brothers are coming. Either my father or my brothers are coming. දැන් මේකෙදිත් මම connect කරලා තියෙන subjects දෙකක්. ඒ වගේම දැන් කලින් ගත්ත example එකේදී අපි ගත්ත elements දෙකම singular. ඒක නිසා ඒකේ verb එක වෙලා තියෙන්නේ singular. But දෙවෙනි example එකේදී එක element එකක් plural වෙලා තියෙනවා. ඒක නිසා verb එක කොහොමද තියෙන්නේ? verb එක තියලා තියෙන්නේ plural වලින්. දැන් ඕගොල්ලෝ මෙතනින් දැනගන්න ඕන දෙයක් තියෙනවා. මොකද්ද? දැන් අපි ගන්න sentence එකේ elements දෙකම singular නම් අපි verb එක තියෙන්නේ singular වලින්. But sentence එකක එක element එකක් හරි plural තිබ්බොත් අපි verb එක තියන්න ඕනේ plural වලින්. ඒ වගේම මෙතන මම element කියලා පාවිච්චි කරලා තියෙන්නේ මේ subjects දෙක ගැන පැහැදිලි කිරීමක් කරන්න. දැන් මම මේ example දෙකකින් කතා කරේ subjects දෙකක් connect කරන විදිය. ඊළඟට මම කියලා දෙන්නම් verbs දෙකක් connect කරන විදිය ගැන. හරි. මෙන්න මේ විදියට අපි බලමු example වලින්. He can either play or watch TV. මොකද මේකෙන් කියන්නේ? ඔහුට සෙල්ලම් කරන්න හෝ TV බලන්න පුළුවන්. ඒක තමයි he can either play or watch TV කියලා අරන් තියෙන්නේ. එතකොට දැන් මෙතනින් මම කනෙක්ට් කරලා තියෙන්නේ මොකද්ද? verbs දෙකක්. ඊළඟට තව example එකක් බලමු. You either come with us or stay home. You either come with us or stay home. මොකද මේකෙන් කියන්නේ? ඔයා ගෙදර ඉන්න නැත්තම් අපිත් එක්ක එන්න කියන එක තමයි මේකෙන් අදහස් කරලා තියෙන්නේ. එතකොට මොකද්ද මේ choices දෙකකින් එක තෝරා ගැනීමක් කරන්න තමයි either or කියන pair එක use කරලා තියෙන්නේ. ඒ වගේම මෙතනත් මම verbs දෙකක් තමයි connect කරලා තියෙන්නේ. දැන් මුලින් මම කතා කරේ subjects දෙකක් connect කරන විදිය. දැන් මේ example දෙකේම තියෙන්නේ verbs දෙකක් connect කරන විදිය.
ඊළඟට මම කියලා දෙන්නම් object දෙකක් connect කරන විදිය ගැන. I have eaten rice or bread for my dinner. I have eaten rice or bread for my dinner. මම මගේ dinner එකට බත් හරි පාන් හරි කනවා කියලා කියන තමයි මේ either or අපි use කරලා තියෙන්නේ. දෙකකින් එක තෝරා ගැනීමක් කරන්න. ඒ වගේම මෙතන අපි object දෙකක් තමයි connect කරලා තියෙන්නේ. තව example එකක් ගමු. Can you speak either English or Sinhala? Can you speak either English or Sinhala? මොකද මේකෙන් කියන්නේ ඔයාට English හරි Sinhala හරි දෙකෙන් එකක් කතා කරන්න පුළුවන්ද? එතකොට දෙකෙන් එකක්. එක තෝරා ගැනීමක් ගැන අහන්නේ. එතකොට තමයි අපි මේ can you speak either English or Sinhala කියලා අරන් තියෙන්නේ. ඒ වගේම මේකේ දෙන object දෙකක්ම තමයි මම connect කරලා තියෙන්නේ. එතකොට දැන් මම subjects දෙකක් connect කරන්න හැටි, verbs දෙකක් connect කරන්න හැටි, object දෙකක් connect කරන්න හැටි කියලා දුන්නා. right. අපි දැන් බලමු කොහොමද neither nor කියන pair එක use කරන්නේ කියලා. අපිට neither nor කියන pair එක use කරන්න පුළුවන් negative statement එකක් ගැන සඳහන් කරන්න. negative statement එකක් කියලා කියන්නේ නැත යන අර්ථය ගෙන දෙන දෙයක් ගැන ප්‍රකාශ කරන්න. ඒ වගේම අපි either or use කරේ මොන හරි දෙකකින් එක තෝරා ගැනීමක් කරන්න. එතකොට මේ neither nor use කරන්නේ මොන හරි දෙකකින් එක තෝරා ගැනීමක්වත් නොකර ඉන්න. either or වගේම neither nor වලින් connect කරන්නේ එකම type එකේ clauses, phrases සහ words. ඒ කියන්නේ වාක්‍ය ඛණ්ඩ, වගන්ති සහ වචන. හරි. මම දැන් example වලින් පෙන්නන කොහොමද මේ neither nor කියන pair එක use කරන්නේ කියලා. Neither Mark nor his wife is very tall. Neither Mark nor his wife is very tall. මොකද්ද මේකෙන් කියන්නේ? මාක්වත් ඔහුගේ බිරිඳවත් ගොඩක් උස නැහැ. දෙන්නම උස නැහැ කියලා කියන තමයි මේ neither nor කියලා pair එක අපි use කරලා තියෙන්නේ. හරි. තව example එකක් බලමු. Neither she nor her friends came back. Neither she nor her friends came back. ඇයවත් ඇයගේ යාළුවන්වත් ආවේ නැහැ කියලා තමයි මේ වාක්‍යයෙන් අදහස් කරලා තියෙන්නේ. එතකොට මේ වාක්‍ය දෙකේම තියෙන්නේ subject දෙකක් connect කරලා තියෙන විදිය ගැන. අපි දැන් බලමු කොහොමද verbs දෙකක් connect කරන්නේ කියලා. I neither drink nor smoke. I neither drink nor smoke. මම drink ගන්නෙත් නැහැ, smoke කරන්නෙත් නැහැ. දෙකම කරන්නේ නැහැ. එහෙම කියන තමයි මේ neither nor අපි use කරලා තියෙන්නේ. He can neither write nor read. He can neither write nor read. ඔහුට ලියන්නත් බෑ, කියවන්නත් බෑ. දෙකම බෑ. එතකොට මේ verbs දෙකක් තමයි මෙතන connect කරලා තියෙන්නේ. හරි. දැන් අපි බලමු කොහොමද object දෙකක් connect කරන්නේ කියලා. She is neither rich nor famous. She is neither rich nor famous. අය පොහොසතුත් නැහැ, ප්‍රසිද්ධත් නැහැ. දෙකම නැහැ. There was neither food nor drink. There was neither food nor drink. එහේ බීමත් නැහැ, කෑමත් නැහැ. දෙකම නැහැ කියලා කියන තමයි neither nor කියලා අපි පාවිච්චි කරලා තියෙන්නේ. හරි. දැන් මම හිතනවා ඔයගොල්ලන්ට either or සහ neither nor කියන pairs දෙක ගැන ලොකු idea එකක් ආවා කියලා. Hope you all enjoy the lesson and I'll be back with another interesting lesson. Till then, bye bye.